ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ තේ වෙලාවට ගොඩක් ලීසින් පේස්ට්‍රි වගේ රසවත් කෑමක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක මාරම රසයි. අපිට හදාගන්නත් ගොඩක් ලීසි. අපි නම් බලමු ගොඩක් රසට මේක ඉක්මනින්ම හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මෙතන පාන් පිටි ලෑස්ති කරගෙන තියෙනවා. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පල්ලෙන් දාලා තියෙන තැනින් අරගන්න. ඊට අමතරව තඹ ගත්තාල ඒ වගේම ලොකු ලුණු, ඉඟුරු සුදු ලුණු, කරපිංච සහ අමු මිරිස් අරන් තියෙනවා. ඒ වගේම බටර් හෝ තෙල්, ඒ වගේම මාළු හෝ සැමන් මේ විදිහට පොඩි කරලා අරගන්න. ඊට අමතරව කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු ටික, තුන පහ, ඒ වගේම කහ කුඩු සහ ලුණු කුඩු. ඒ ඔක්කොම ලෑස්ති කරගත්තාන් පස්සේ මම අපේ පාන් පිටියකට මේ විදිහට කෑලි මිරිස් එකතු කරගත්තා. ඒ වගේම ලුණු කුඩු ටික, ගම් මිරිස් කුඩු, ඊට අමතරව කහ කුඩු මේ ඔක්කොම එකතු කරලා බටර් ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලට බටර් නැත්නම් තෙල් උනත් එකතු කරගන්න පුළුවන්. ඒ ඔක්කොම එකතු කරන් පස්සේ වතුර නොදා අපි පොඩ්ඩක් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. විනාඩියක් විතර හොඳින් කලවම් කරගත්තන් පස්සේ අපි මේකට වතුර එකතු කරලා තේ ඇලෙන්නේ නැති ගන්නට ඔයාලා මේක අනා ගන්න. මේ හැමදේම මම දීලා තියෙන ප්‍රමාණයන්ගෙන් අරගන්න යාළුවනේ. එතකොට ඔයාලට ගොඩක් රසට මේක හදාගන්න පුළුවන්. දැන් පිටි මිශ්‍රණය අතේලෙන්නේ නැති ගන්නට හොඳට ඇවිල්ලා තියෙනවා. මේ ගන්නට ආවන් පස්සේ ඔයාලා පිටි ගුලි කඩලා මේ විදිහට විනාඩි 5ක් විතර පැත්තකින් අරන් තියන්න. ඊට පස්සේ අපි අපේ යාළ මිශ්‍රණය හදාගමු. මම ඒකට මුලින්ම මේ විදිහට තෙල් ටිකක් රත් කරලා අපි තලාගත්ත ඉඟුරු සුදු ලුණු මේකට එකතු කරගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික හොඳ සුවඳක් එනකම් බෙදුනාන් පස්සේ අපි ඒකට කපාගත්ත ලොකු ලුණු, අමු මිරිස්, කරපිංච මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකන් සාමාන්‍ය ගින්දරේ විනාඩියක් විතර හොඳින් රත් කරගන්න. මේ ඔක්කොම රත් වුණාන් පස්සේ මම මේ විදිහට මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම 3-5 කුඩු, කහ කුඩු, ගම් මිරිස් කුඩු සහ ලුණු එකතු කරගෙන මේ ටිකත් ආයෙ හොඳින් කලවම් කරගන්නවා. ඔයාලගේ සැර අනුව ගම් මිරිස් කුඩු, කෑලි මිරිස්, ඒ වගේම අමු මිරිස් එකතු කරගන්න යාළුවනේ. ඒ ටිකත් හොඳින් රත් වුණාන් පස්සේ මම මේ විදිහට මාළු ටික එකතු කරගන්නවා. ඔයාලට මාළු හෝ සැමන් කැමති දෙයක් එකතු කරගන්න පුළුවන්. එකතු කරගෙන විනාඩියක් විතර හොඳින් මේක රත් කරගන්න. මාළු ඒ වගේම සැමන් කන්න නැති කෙනෙක් ඉන්නවා නම් ඒව නොදා අල වලින් විතරත් මේක හදා ගන්න පුළුවන්. මාළු ටිකත් හොඳින් රත් වුණාන් පස්සේ මම මේකට පොඩි කරගත්ත අල ටික එකතු කරගන්නවා. එකතු කරගෙන මේක හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකන් හොඳින් පොඩි කරගන්න යාළුවනේ. අල ටික හොඳින් පොඩි වුණාන් පස්සේ තමයි අපිට ගොඩක් ලීසියෙන් මේක හදා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට පේනවා ගොඩක් හොඳින් අල ටික පොඩිලා තියෙනවා. දැන් අපි මේක පැත්තකින් තියලා අපේ පිටිකුලි ටික මේ විදිහට අරගන්න ඕන. අරගෙන හොඳින් මේක මේ විදිහට තුනී කරගන්න. පිටි ටික අනලා විනාඩි 30ක් විතර තියාගන්න පුළුවන් නම් ගොඩක් ලීසියෙන් අපිට මේක තුනී කරගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම තමයි ඔයාලට මතක ඇති මම මීට කලින් මේ විදිහටම සමෝසා හදන හැටි කියලා දුන්නා. ඔයාලට ඒව බැලුවේ නැත්නම් channel එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාලා මේක තුනී කරගන්නකොට මේ වගේ දිග හැඩයක් එන තුනී කරගන්න. එතකොට අපිට හදාගන්න ලේසියි. මේක හොඳින් තුනී වුණාන් පස්සේ මම මේ විදිහට වැඩිපුර තියෙන කොටස් අයින් කරගන්නවා. නැත්නම් බැද්දන් පස්සේ එන ගහපුවක් ගා වගේ මේක තියෙන්නේ. ඒ නිසා ඔයාලා කැමති නම් අයින් කරගන්න. නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපි යාළ මිශ්‍රණය අරගෙන මේ විදිහට ගුලියක් හදලා මේකට තියලා හොඳින් තද කරලා මේක රෝල් කරගන්න යාළුවනේ. මේක හොඳින් තද කරගත්තේ නැති වුණොත් බදින වෙලාවට මේක ගැලවෙන්න බලනවා. මේ විදිහට රෝල් කරගත්තාන් පස්සේ ඔයාලා ලස්සනට මේක හදාගන්න. අනවශ්‍ය කැලි තියෙනවා නම් මේ දෙපැත්තෙන් කපලා දාන්නත් පුළුවන්. මේ වගේ ගොඩක් ලේසියෙන් අලුත් විදිහට සමෝසා හදන හැටි මම channel එකේ දාලා තියෙනවා. ඔයාලට ඒවත් channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. මේක රෝල් කරගත්තන් පස්සේ මේ විදිහට අල මිශ්‍රණය එළියට නොවෙන විදිහට හොඳින් ඔයාලා දෙපැත්තෙන් තද කරගන්න. පිටි බෝල සමාන ප්‍රමාණයකින් ගත්තොත් ඔයාලට මේ ඔක්කොම සමාන ප්‍රමාණ වලින් හදා ගන්න පුළුවන්. ඉතුරු ටිකත් මම මේ විදිහට හදාගෙන මේ ඔක්කොම බෙද ගන්නවා. ඔයාලට මේක oven එකේ තියලා උනත් හදා ගන්න පුළුවන්. ඒ හදා ගන්න ඕන විදිය වීඩියෝ පල්ලෙහෙන් දාලා තිනවා. ඒ විදිහට කරන්න. මේක බදිනකොට යාළුවනේ අනිවාර්යෙන් ගින්දර සාමාන්‍ය ප්‍රමාණයෙන් තියාගන්න. මම කලින් සමෝසා වීඩියෝ වලදීත් එක කිව්වා. එහෙම නැතුනොත් ඔයාලට මේ පිටි මිශ්‍රණය අමින් තමයි බෙද ගන්න වෙන්නේ. ගින්දර වැඩි කරගන්නත් එපා. එහෙම වුණොත් මේක කර වෙනවා. ඒ හින්දා සාමාන්‍ය ගින්දරේ විනාඩි 2-3ක් හොඳින් බෙද ගන්න. ඒ වගේම තමයි යාළුවනේ තවත් ගොඩක් රසවත් රෙසිපි ආතල් කිචන් channel එකේ තියෙනවා. ඒ ඔක්කොම channel එක ඇතුළට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා comment එකක් දාලා channel එක subscribe කරන්න. එහෙම කරොත් ඔයාලගේ කෑම එක මීටත් වඩා රසවත් වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් කරන්න. විනාඩි 3කට 4කට විතර පස්සේ මම මේක මේ විදිහට ලිපෙන් අයින් කරගන්නවා. මේ තියෙන යාළුවනේ අපි ගොඩක් ලීසියෙන් ඒ වගේම ගොඩක් රසට හදපු මාළු පේස්ට්‍රියක් කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් සමෝස එකක් කියන්නත් පුළුවන්.
කොහොමවත් ගොඩක් රසයි. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි දීපීටයි මං ගියා.